Hello guys. ඉතින් අද අපි ප්ලේ කරන්නේ RDR2. ඉතින් අපේ part 3 එක තමයි යන්නේ. ඉතින් මගේ දෙවෙනි channel එකේ වැටෙන දෙවෙනි වීඩියෝ එක ඇත්තටම. ඉතින් මේකේ part 1 එකයි part 2 එකයි ඔයගොල්ලන්ට බලන්න ඕන නම් මගේ main channel එකට යන්න මම කොලැබොරේෂන් එකක් එක් විදිහට දාලා ඇත්තේ. හරි. ඉතින් අපිට අද තියෙන්නේ මේකේ මිෂන් එක කරන්න. අරයා මොනවද අර අල සුද්ධ කරනවද? හෙලෝ. ඔයා මොකද කරන්නේ? එයා ලීයක් සුද්ධ කරනවා. කුණ්‍යක්ද? මොකටද අයියේ කුණ්‍යක්? කාට අනින්නේද? හරි අපි බලමු මෙන්න මෙතන තමයි අපේ කැම්ප් එක කියලා පෙන්වන්නේ. හෙලෝ. අක්කේ පොත් කියවනවද? මොකද්ද කියවන්නේ ආ? අපි බලමු මෙයා පොත පෙරලනවද කියලා. එයා හොඳට බලනවා අකුරු පේන්නේ නෑ වගේ මට පේන්නේ කණ්ණාඩි දෙයක් ගන්න වෙයි වගේ. අර බලන්නකෝ අර මේ සීතලට අර රස්නිය පිට වෙනකොට වාෂ්ප වගේ වෙනවා. එයා මේක කියවලා ඉවර වෙනකල් මට මෙතෙන්ට වෙලා ඉන්න බෑ. අපි ගියා බොයි. බොයි නේ ගර්ල්. එහෙනම් අපි එළියට යන් බලන්න මොකද්ද මිෂන් එක කියලා. මං හිතන්නේ අර කෝච්චි පෙරලන මිෂන් එක වෙන්න ඕනේ. කෝච්චි පෙරලන්නේ නෑ ඇත්තටම. කෝච්චි එකට නැගලා මංකොල්ල කන සීන් එක වෙන්න ඕනේ මේ. ඉතින් මට ඇත්තටම මේ හෙම්බිරිස්සාව කතා කරගන්න බෑ. බ්‍රෝ මෙයා තමයි රති ඉන්දියන් කාරයා. හෙලෝ. Stay alert there, Javier. J Javier. අපි යන් බලන්න ඇතුළට. Up with you boys because I thought Old like friends. action. Couple of days on the lam, and you lot have all turned yellow. Apart from you, of course. Shut up. මෙන්න ඉන්නවා ලෙනි. ආතර් එක්ක පට්ටම මේකක් තියෙන ලෙනීට. ඉස්සරහට යනකොට තේරෙයි ඔයගොල්ලන්ට. I guess folks missed මං මේකේ හරියටම භාගයක් වගේ මිෂන් ඉවර කරලා තියෙන්නේ. When you fall, there'll be a party. භාගයක්වත් නෑ මං හිතන්නේ. Party. Probably. That funny, huh? Sure. ඉතින් ඒ කාලේ ඔය සීතල නැති කරගන්න ආරෝ ඇයි බං ගා ගන්නේ? I don't feel like being loud. අඩෝ ගා ගන්න එපා. Of you two. Stop it! Now! You fools punching each other when Colm O'Driscoll's needing punching hard. You want to sit around waiting ඉතින් ඒ කාලේ ඔය සීතල එහෙම නැති කරගන්න ඉතින් සිගරට්, වයින්, වයින් නන් නෙවෙයි, වයින් අනම් මනම් ඔය You sure about this, Dutch? Champagne ඕවා තමයි ඉතින් ගාන්නේ. Recently. We hardly back on our feet yet. And the last thing we need is to get bushwhacked by Colm O'Driscoll. Let's go. I know you hate him, Dutch. He's here for us. I doubt මේක කෝච්චි පෙරලන මිෂන් එක නේ boys. I would never doubt you, Dutch. You always said revenge is a luxury we can't afford. This is the right call, Arthur. Take this. And this අපි is about rifle එකක් more දුන්නා. than revenge for business long ago. They were talking about trains and detonators here. Colm ලණුවකුත් දුන්නා. always had good information. Come on. And you think now is the right time to hit a train? Now you might fancy living on deer piss and rabbit shit. I'm getting too old for that life. Mr. Matthews, Mr. Smith, Mr. Pearson, would you please look after the place? ඉතින් මේ මිෂන් එක ඇවිල්ලා බොයිස්, අර කැම්ප් එකකට යන මිෂන් එක. ඊට කැම්ප් එකේ ඉන්න උන් ටික පොඩ්ඩක් ඩවුන් කරලා දාලා ඒකේ ලීඩර්ව හොයන සීන් එක තමයි මේ. කෝච්චි මිෂන් එක මං හිතන්නේ ඊළඟට තියෙන්නේ. Southwest, right, Arthur? පට්ට කුණාටුවක් තියෙන හිම කුණාටුවක්. Follow the main trail southwest. They're camped near some lake. Okay, let's go find these bastards before they find us and rob this store they're planning. ඒගොල්ලෝ අපිව හොයාගන්න කලින් අපි ඒගොල්ලන්ව හොයාගන්න යන්නේ. සෙට් එකම යනවා වලියට යන්නේ. සෙට් එක වලියට බයලා ඉන්නේ දැන්. What's that? Tracks. Horses, quite a few of them. මොකෝ වෙන්නේ යන්නේ? As far as I can tell, the only fools out here are us and them. ඒ පාර කුණාටුව පොඩ්ඩ අඩුයි වගේ. මේ පැත්තේ වැඩිය නෑ. You good, Dutch? Of course. Listen, I know you don't think much of my ideas recently, but this is the right move. Okay, been put to rest. One way or ඉතින් මේ RDR 2 එකේ ස්ටෝරිය හරිද? මට දැනටමත් පොඩ පොඩ ස්පොයිල් වෙන ගමන් තියෙන්නේ. මොකද Others I can't FB එක පැත්තේ ගියොත් එන්නේ මේක. එක්කෝ Instagram එක පැත්තේ ගියොත් එන්නේ මේක. YouTube එක නම් වැඩිය නෑ කියමුකෝ. අර FB එකේ ඔකෝ රීල්ස් ප්ලේ වෙනවනේ ඉතින්. Yes. මං නම් දැන් නම් පොඩ පොඩ ස්පොයිල් වෙලා තියෙන්නේ. මං කොච්චර ඒක මෙව කරන්න හැදුවත් මට ඒක එනවා. ඒවා එනවමයි. හරිද? ඒවා සජෙස්ට් වෙනවමයි. Right, boss. ඇත්තටම මට පට්ට දුකයි. මේක දැන් මට පොඩ පොඩ ස්පොයිල් වෙනවා. මං කැමති නෑ එහෙම වෙනවට. මං මේක දැන් අන්තිමේට වෙන දේත් පොඩ්ඩක් හරි දන්නවා කියලා මට හිතෙනවා. So we must be close. ඔක්කොම දන්නේ නෑ වුණාට මට තේරෙනවා මොකද්ද සීන් එක කියලා. ඇත්තටම මං කැමති නෑ එහෙම වෙනවට. ඒ මොනවා කරන්නද? දුක තමා. මට මේ RDR 2 එකේ ස්ටෝරියමයි සජෙස්ට් වෙන්නේ. Whoa. All right, gentlemen. This is it. හරි කැම්ප් එකට ඇවිල්ලා. Are we goddamn ready? යා මම රෙඩි කොල්ලෝ. ඩච් අයියේ මම රෙඩි අපි යන්. අපි යන් අපි යන් අපි යන්. තවත් කාලේ නාස්ති කරන්න බෑ අපි යන් අපි යන්. See if we can't get a මං sense of බහිනවා. the layout of the camp. ඔයා කතා කර කර ඉන්න මං බහිනවා. Williamson, Mr. Bell. You two කො take up මගේ a hidden තුවක්කුව position දෙන්න just මට ගන්න outside the camp. දෙන්න නැද්ද? Mr. Summers, Mr. Escuella. You two මට hold තුවක්කුව දෙන්න position බලන්න. here. අපිට දැම්ම ගන්න දෙන්නේ නෑනේ. Let's go. ආ. ඒකනේ මං හොඳ වෙලාවට බැස්සේ කලින්. පොඩ ඉන්න මගේ රයිෆල් එක ගන්න. පොඩ ඉන්න රයිෆල් එක කෝ. අඩෝ රයිෆල් එක ගන්න ඕනේ මගේ. ඒ කියන්නේ අශ්වයාගෙන් ගන්න ඕනේ නැද්ද? හරි කමක් නෑ. ඔයාලා කියන එකක් තමයි යන්කෝ එහෙනම්. මෙතන තියෙන්නේ පල්ලෙහා ලොකු කැම්ප් එකක් ඇත්තටම උණ්ඩ ගහලා දාන්න ඕනේ, නෙලලා දාන්න ඕනේ ඇත්තටම. මොකෝ වෙන්නේ ඩච් අයි? මොකෝ තත්ත්වේ? අපිත් බලමු. ආ කට්ටියක් ඉන්නවා මෙතන. There they are. නහය කහනවා කියහන්කෝ ඒ පාර. Definitely them. එම්බිරිස්සාව. Holmes? I think so. Yeah, that's him. ආහා මෙතන කට්ටියක් ඉන්නවා. මට සූම් අවුට් කරන්න බෑ මං හිතන්නේ. මේක ඇත්තට කැම්ප් එකක් කිව්වනේ මේ ගිනි තියපු ගෙවල් වගයක් තියෙන්නේ ඇත්තටම මේ. පාළුවට ගියපු ගෙවල් වගයක්. මුන් එතන පදිංචියට ඇවිල්ලා අපේ හතුරු ටිකක් අපිට මොකක් හරි හොයන්නද කියන්නේ නෑනේ නේ. අන්න අතන ස්නයිපර් කාරයෙක් ඉන්නවා. ඌ උඩට නගිනවා මං හිතන්නේ. He don't seem very happy. No. අන්න ගැහුවා. They leaving? Seem to be. Should we go get them? No. Colm can wait. Best to get some of them out of there. And much less fun to rob him and his score if he never finds out about it. All right. Let's go pay our ඒ කියන්නේ එයාටද අපි ගහන්නේ? visit. අපි බලමු ගිහිල්ලා. Don't forget to grab that rifle from your horse. ආ හරි හරි ඒක තමයි මං කලින්ම කරන්න ගියේ. අපේ රයිෆල් එක ගමු. You two. Get up there and keep us covered. You got it, Dutch. Rifle දෙන්න මට රයිෆල්. Good. ආ නයිස්. Come on, let's go. ඕන්න රයිෆල් එක තියෙනවා සුපිරි. We'll circle around the far side and go down that way, same as Micah and Bill. Like you said, revenge is a luxury we can't afford. Yeah, just wasn't sure you agreed with me. Arthur, have you completely lost faith in me? Our needs right now are supplies, equipment. අනේ ඇයි වැඩි කියවන්න නැතුව යන්කෝ මට මං කැමති නෑ කියවන්න. යන්කෝ ඉක්මනට. Including Colm. කියව කියව ඉන්නේ මං ඉන්න බෑ මට. Okay. There's enough of those bastards down there to deal with as it is. Now come on. අපි යන් ඉක්මනට යන්. මේකේ දුවගෙන යන්න පුළුවන්. ආ නෑ නේ බං. හිම හොඳටම මේ වැල්ලා තියෙන්නේ. අපි එරෙනවා. ආ මේ හරිය පුළුවන් දුවගෙන යන්න. මෙන්න මේ හරිය ඉඳන් ස්නයිපර් පාරක් ඇල්ලුවා නම් ඉවරයි ඔය හැම එකාටම. පේන්නෙත් නෑනේ. අපිට ඇත්තටම ස්නයිපරයක් නෑ. ඒකයි මේ කේස් එක. රයිෆල් ටිකක් විතරයි අපි ගාව දැනට තියෙන්නේ. හරි මෙතනින් යන්. මෙතනින් කවුරු හරි ගිහිල්ලා තියෙනවා නේ. මං හිතන්නේ මුන්ගේ. ප්‍රධාන පාර ඇත්තටම මේක. Oh, watch out. It's a bit steep. ආ ඉතින් වල් ගහ පවා නැමෙනවා ඈ. බලන්නකො ඉතින් ෆිසික්ස් නම් ෆිසික්ස් ආ ඉතින්. දැනට ඇවිල්ලා තියෙන හොඳම ගේම් එක මං නම් හිතන විදිහට. හැම දේම අතින් බැලුවොත්. ඉක්මනට දුවගෙන යන්, දුවගෙන යන් ඩච් අයියේ. ඌ. Maybe I should take the lead on තව පොඩ්ඩේ වැටෙනවා බං. They're going to be gunning කොන්ද for you. කඩාගෙන යන්න They වෙන්නේ. ain't got me yet. No, but the way our luck's been running. Hush. Let's just get down there first. Down through these trees, quick. අර ඒකෙට්ට බනිනවා වැඩ කරන එකෙට්ට බල්ලොන්ට වගේ සලකන්නේ ඈ. ආ ඉතින්. Stay low. හරි හරි මං නැමිලා ඉන්න, මං නැමිලා ඉන්න. ඔයා දැන් තමයි නැමුණේ. Come on. අපි දන්නවා ඔයා ගාලා ගාලා දැන්. හරි යන්. මේක ඇත්තටම ගිනි තියපු ගෙයකුත් නෙවෙයි, නිකන් අර ගරා වැටිච්ච ගම්මානයක් වගේ සීන් එකක් නේ. Get in cover, Arthur. අම්මට සිරි. Holy shit, අරු දැක්කේ නැති එක පුදුමයි බං. So, what are we doing, Dutch? I can take this if you want. ආ මේ අපේ එකෙක් නේ. The call. අපේ පොරක් නේ Take the ඉන්නේ. lead, go. හරි මට ලීඩ් එක ගන්න කිව්වා. එහෙනම් අපි Arthur. කාටද ඉස්සරහම තියන්නේ? කාටද තියන්නේ? කාටද තියන්නේ? ආ ඩච්. What the hell are you doing? Dutch focus වෙනවා බං. මං ඒම් එක ගන්න ගියේ. හෝලි ෂිට්, ගේම් එකත් හිර වෙනවා බං. මොකද්ද බං ඒ වුනේ ගේම් එකට? මං මෙතන ඇත්තටම ඒම් එක ගන්න ගියාම ඩස්ට් තමයි ෆෝකස් වුනේ. What the hell? බලංගු ඉතින්. ආ ඒ අපේ එකේ. කපුවටම තිබ්බා. Reload, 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 reload. අන්න අන්න එකෙක් යනවා, අන්න එකෙක් යනවා. Holy shit. ඔව්, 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 දුවපන්, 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 දුවපන්. අම්මෝ, දුවපන්, ඒයි. එකපාරට මතු වුණානේ මුන්. කෝ ඉන්නවද? අර ඉස්සරහින් ඉන්නවා වගේ මට පේන විදියට. අන්න අන්න එකෙක් යනවා. ඔලු කට්ට කුඩේ කුඩු. Nice. I think that's all of them. Search the bodies. Strip everything we can from them. ආ හරි බොඩි ටික සර්ච් කරන්නලු. You recognize any of them, Dutch? මේව රෙන්ඩු මොනවද තියෙන්නේ? Doesn't give a damn about ආ ස්පෙන්ඩ් ස්නේක් ඔයිල්. අඩෝ. සර්ප තෙල්. You can shoot a gun. ඔයා ගාව මොනවද තියෙන්නේ? එයා ගාව මොනවද? ඩොලර් එකයි ගානක් තිබ්බ. නයිස්. ඔයා ගාව මොනවද තියෙන්නේ? දෙන්න බලන්න. Doesn't even know half the names of these. මොනවද තියෙන්නේ? ආ රයිෆල්. ආ ගෝල්ඩ් පොකට් වොච්. සුපිරි. සුපිරි සුපිරි. Oh shit! ආ තව එනවද? The bastards coming out of the trees. මං බලා ගන්නම් කොල්ලෝ. ඉන්න. ගාන්න එම් එක ආවා. ගේම් එක හිර වුණ ඉඳ ගාන්න එම් එක ආවා. නයිස්. කට්ට ඔළුව කුඩු. තව එනවද තව? කොහෙන්ද බං මුන් එන්නේ? අම්මට සිරි රෑනක් එනවා බං. Oh, reloading, reloading. Nice, nice. අරේ, අරේ බයියේ. අරේ. අරේ බයියේ මොකක් හරි කරන්න. මුන් එනවා. මුන් එනවා පිරිස වැඩි, පිරිස වැඩි මුන්ගේ. Oh shit. Oh shit. Oh. අරේ බයියේ මොනවා හරි කරපන්. අරේ ඩච්. මොනවද බං වෙඩි තියාන්කෝ මං හැම එකාටම තිබ්බේ. ආ ඔලු කට්ට කුඩු අම්මට සිරි. හිස් කබලත් කුඩු වෙලා යන්නම තිබ්බා. අන්න අර මොකෙද අර? ඊ ගූණෙක් ඉන්නවා බං. අඩෝ අශ්වයෙක්ද? අඩෝ මං හිතුවේ ගූණෙක් කියලා බං. ෂිට්. මට පට්ට දුකයි මං ඇයි මං උට වෙඩි තිබ්බේ? කිසිම දෙයක් නොදැන මම තිබ්බේ වෙඩි. මුගේ මොනවද තියෙන්නේ බොඩි? මොනවද තියෙන්නේ? ආ ඩොලර් එකයි ගාණක් හම්බුණා රුපියල් 300 ගාණක්. නෑ 400ක් වගේ. මෙයා ගාව මොනවද තියෙන්නේ? ආ එයා ගාව ආ ඕපන් මිරකල් මොනවද මහන්දා හම්බුණා. හරි අපි යන් එහෙනම්. ඕ මං එනවා මං එනවා මං එනවා ඉන්න. Good work, boys. Now, let's tear this place apart. Bill, you go search that wagon there. Mike, search that building. එතකොට මට? You take that building to the left. ආ අපිට මෙන්න මේ බිල්ඩින් එක පොඩ්ඩක් සර්ච් කරන්නලු අපි ගිහින් බලමු. Those detonators, explosives, anything you මොනවද තියෙන්නේ? Let's go. මේක ඇතුලේ මොකුත් නෑනේ. ආ මේ තියෙන චෙස්ට් එක. ආ සල්ලි වගයක්. අනේ ටින් එකක්. මොනවා හරි කෑම වෙන්නද? ඕකේ. මේකේ මොනවද තියෙන්නේ? Here. ආ dynamite. This looks good. What do you think, Bill? Well, looks fine. Smells good. Smell good ලු. Come on. සුපිරි සුවඳක් එනවා ඇති. Did we get everything? Think so, boss. Found this on one of them. Thank you. This is perfect. Oh, yeah. Interesting. This is something about the train they was going to rob. Of Mr. Leviticus Cornwall. ආ හරි. ඒ කියන්නේ අපිට ඊළඟ මිෂන් එකේ තමයි අර මේ ට්‍රේන් එක මංකොල්ල කන්න තියෙන්නේ, කෝච්චිය මංකොල්ල කන්න තියෙන්නේ. ඔව් සොරි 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 කොල්ලෝ. ඉතින් ඔන්න ඔය මැප් එකේ මැප් යන්නේ ඇත්තට මේක ප්ලෑනක් පුලෑනක් තමයි තිබිලා තියෙන්නේ, පුලෑනක්. අන්න ඕක බලාගෙන තමයි අපි ඊළඟ මිෂන් එකේ කෝච්චිය මංකොල්ල කන්න යන්නේ. ඊළඟ මිෂන් එක සුපිරියක් ඇත්තටම. ඒ මිෂන් එකෙන් තමයි අපි මේ හිම ගොඩෙන් යන්නේ. අපි හිම ගොඩෙන් යන්නෙත් ඒ මිෂන් එකේදීද? මට මතක විදිහට එහෙම තමයි. අපි බලමු. අදට ඉවරයි. Well, he didn't get Colm, but this hit'll hurt him a lot more than any bullet in the head. Especially when we rob this train, too. Yeah, I guess we'll see about that. Oh, indeed we will. අශ්වයාට හති කන්ද නැගලා. You know, he'll come after us. Oh, of course he will, just like all the rest. But we're going to stay a step ahead of them. Make sure we always know where they are before they know where we are. We allowed ourselves to get a step behind in Blackwater. That won't happen again. All right, dig in, fellas. Let's make some ground. අපි යනවා. ඇත්තටම මේ හිම තියෙන පළාතෙන් කොළ තියෙන ගස් තියෙන කියන්නත් බෑ. හිම වැටෙන්නේ නැති නිකන් කොළ තියෙන සාමාන්‍ය පරිසරය ආපුවාම. මේ ගේම් එක පට්ට සුපිරියක්. ඉතින් ගේම් එක ප්ලේ කර කර ඉඳලා ක්විට් වෙන්න හිතෙන්නේ නෑ ගේම් එකෙන්. Wasn't he at the camp with Colm? අර කවුද? Leave him to me. All right, we're heading back. අපිට බලා ගන්න, අපි බලා ගන්නම් කිව්වා එයා ගැන. කවුද දන්නේ නෑ. Okay. අපි යන්, අපි යන්. අපි අර ලණුව. Holy shit. කවුද බං හිතුවේ මෙතන වැටෙයි කියලා. යමන් යමන් අර යකා යනවා. ඒ දුවපන් දුවපන් දුවපන්. අශ්වයෝ. අශ්වයාටත් මහන්සි. සොරි ගොල්ලෝ. මොනවා කරන්නද? කෝ අරු? ඒ කොහෙට වුණාද බං ඌ? හරි හරි මේ පාරේ ගිහිල්ලා තියෙන්නේ. මේ තියෙන්නේ. අශ්වයාගේ ලාඩම් පාරක් පේන්න තියෙනවා. මේ ගේම් එකේ ඉතින් ඒවත් තියෙනවනේ නේද? පිස්සු වැදෙනවා. අපේ ලණුව ගමු. මෙයා පුරුදු වෙන්න වැඩ කරන, පුරුදු වෙන්න කරන වැඩ නෙමෙයි කොල්ලෝ. පුරුදු වෙන්න වැඩ, පුරුදු වෙන්න කරන වැඩ නෙමෙයි ඇත්තටම. පුරුදු වෙන්න කරන වැඩ නෙමෙයි කොල්ලෝ. මේ වරෙන් දුවල වැඩක් නෑ. උඹ ඉවරයි. නෑ ඉවර නෑ. දුවල වැඩක් නෑ කොල්ලෝ. ඔය කුණාටුව වැඩි යමන් ගෙදර. Holy shit දෙන්නම් මැරුණා බං. මැරුන්නේ නෑ වැටුණා. අශ්වයෝ දෙන්න එකට හැප්පුණා බං. ඉතින් මේ මගේ ගේම් එක ඔය ඉර වෙන්න ගන්න එපා වෙනවා බං. හරි ප්‍රෙස් F2. Coming with me. හරි ඊට පස්සේ ලූට් කරමු අපි. මොනවා තියෙනවද දන්නේ නෑ. හෙල්ත් එක වැඩි වෙන එකක්. ඊට පස්සේ ස්ටෝර් කරමු, බැඳිමු. හරි මූ අරන් යන් අපේ කැම්ප් එකට. What's your name, boy? I don't know. ඈ? You know your name? It's ඌගේ නම දන්නේ නෑ. Kieran what? Duffy, Kieran Duffy. Well, Kieran Duffy ඌගේ නම. Kieran Duffy. This is a real ඔව්, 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 bad day for you, ඔව්, ඔව්, මේ කොහෙද මේ යන්නේ? Where are you taking me? Somewhere you ain't going to like. Why? What are you going to do to me? Something you ain't going to like. So I'd advise you to save your breath for screaming. No. අපිට මේකේ ලැන්ටර්න් එකක් ගන්න පුළුවන් නේද අතට? ඔව් මේ තියෙන්නේ. ඒක ගන්න බැයිද? ඔය තියෙන්නේ. දැන් පාර පේනවා හොඳට. You're hurting me. අපි යාට කරදර කරනවා. පිස්සු දෙයක් ඔය කොල්ලොන්ට කරදර කරන්නේ. මොන පිස්සු කතාවක්ද? Don't do this, please. You better shut your mouth, you little shit, or I will shut it for ඔව් you. බං කටවා ගනි. පිස්සෙක්. අශ්වයාට හොඳටම මහති. No, nothing real about them. Honest. Just let me go, please. They don't tell me nothing. I swear. Are you trying to test me? Is that it? ඌ කියන ඌට යන්න දෙන්න. එහෙම පුළුවන්ද යන්න දෙන්න? I'm නිකන්. sorry. I'm sorry. Okay. මූ ඇත්තටම අර අපේ හතුරන්ගේ පැත්තේ හිටපු එකෙක්, ඒ කියන්නේ ඌට වැඩ කරපු එකෙක් අර ගැහුවේ ඉස්සරෝම. Okay. That's two අර අපි මුගෙන්ද මේකෙන් බලන්නේ බයින කියුලා එකෙන් බලද්දි මුට ගැහුවා. ඒ පොර තමයි මේ ඇත්තටම. මුගේ හොඳ හොඳ සාක්ෂි ටිකක් ගන්න පුළුවන්. ඇත්තටම මේ පොර ඔය අපි ගෙනියව්වට ස්පොයිල් වෙන්න දන්නේ නෑ ඔයගොල්ලන්ට. ඉතින් ස්පොයිල් වෙන්නේ නැති වෙයි කියලා හිතමු. මූ ඇත්තටම අපිට වැඩ කරනවා ඇත්තටම. අපිත් එක්ක හොඳට වැඩ කරනවා. කිසිම සැකයක් නෑ. අන්තිමේදී කොහොම වෙනවද දන්නේ නෑ. ඒ වුණාට මං දන්න තරමින් පොර හොඳට අපිත් එක්ක ඉන්නවා. සාමදානි. මගේ ප්‍රොසෙසරේ කෑ ගහනවා. අයියෝ අපි ඉවරයි ගානවා මගේ ප්‍රොසෙසරේ. මේ ගේම් එක දරා ගන්න බෑ. හරි අශ්වාව හිච් කරමු. You sack of shit. Let's introduce you to the boys. මුව ගමු. මේ වරෙන්. Don't hurt me, please. නෑ නෑ යකෝ උඹට රිද්දන්නේ නෑ පිස්සෙක් නේ. They're real nice. You found a little shit, did you? Yep. I got him. Very good. Welcome to your new home. Hope you're real happy here. You want me to make him talk? Oh, no. Now all we'll get is lies. Uncle, Mr. Williamson, tie this maggot up someplace safe. We get him hungry first. I got a saying, my friend. We shoot fellas as need shooting, save fellas as need saving, and feed 'em. ඌ නිකන් අර ප්‍රාණ ඇපකාරයෙක් වගේ විදියට තියාගන්න හදන්නේ අපි. What you need. ඌගෙන් ඔක්කොම දේවල් දැනගන්න යන්නේ. An O'Driscoll in my camp. I ain't an O'Driscoll, mister. O'Driscoll කියන්නේ මූ නෙවෙයි බං. Oh, whatever you say, son. Well done, Arthur. O'Driscoll තමයි අපි හොයන්නේ මේ ඇත්තටම. Oh, there's time enough for that. Now, I got to figure out if we can hit that train. Okay. හරි අපි හෙට උදෙන්ම යනවා ට්‍රේන් එක. කෝච්චිය මංකොල්ල කන්න. හෙට උදෙන්ම ඒක අපි පාර්ට් 4 එකෙන් ගියමු. A few days later. It's been a bad few weeks. But Dutch being Dutch, he ආ ඒ පාර ඉර පායනවනේ. අයිස් දිය වෙනවා. Dutch being Dutch, those plans involved robbery and dreams. John Marston ඉන්නවා. John Marston. I thought you was reading him his last rites. Now I see you're introducing him හරි to guys. your other passion. මෙතනින් මං පෝස් කරනවා ගේම් එක. එහෙනම් බොයිස් අපි ඊළඟ පාර්ට් එකෙන් හම්බෙමු මෙතන ඉඳන්. මොකද මේක ඇත්තටම අර කෝච්චිය මංකොල්ල කන මිෂන් එකේ ඉතුරු ටික තමයි ඔය යන්නේ. හරි එහෙනම් අපි ඊළඟ වීඩියෝ එකෙන් මෙතන ඉඳන් හම්බෙමු. බයි බයි.